සුබ දවසක් කියලා පිළිගන්නවා DSL Guide YouTube channel එකට ඔයාලා හැමෝම අන්තර්ජාලය හරහා මුදල් හොයන්න උනන්දුවක් දක්වන ඔයාලා වෙනුවෙන්ම තමයි අද වීඩියෝ එකක් අරගෙන ආවේ. මේ දවස්වල ගොඩක් අය උනන්දුවක් දක්වන ඒ වගේම තමයි මුදල් හොයන මාතෘකාවක් පිළිබඳව තමයි අද වීඩියෝ එකකින් කතා කරන්නේ. අන්නේ ඒ දේ තමයි aliexpress affiliate program එක කියලා කියන්නේ. ඔයාලට ටිකක් මහන්සි වුණොත් මේ හරහා හොඳ earning එකක් ලබා ගන්නත් පුළුවන්. කවුරුත් අපිට නිකන් සල්ලි දෙන්න කැමති නෑ. ඒක ටිකක් මහන්සි වෙන්න ඕනි. ඔයාලට මේ වීඩියෝ එක හරහා ටිකක් මහන්සි වෙලා වැඩ කරලා හොඳ earning එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 100%ක්ම සාර්ථක වෙන්නත් පුළුවන්. එහෙම සාර්ථකුණ අයත් ඉන්න හින්දා අද වීඩියෝ එක ඔයාලට අරන් ආවේ. එහෙමනම් වීඩියෝ එකට යන්න කලින් වෙනද වගේම මතක් කරනවා අපේ YouTube channel එක තාම ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ අදහසුත් comment කරන්න. අනිත් අයටත් බලන්න වීඩියෝ එක share කරන්න කියලා. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. අද වීඩියෝ එකේ ඉන්ටර්ෆේස් එක දැක්කහම ඔයාලට හුඟක් පුරුදු site එකක් තමයි මේ aliexpress site එක කියන්නේ. ගොඩක් අය මේ site එකේ register වෙලා online product order කරලත් ඇති සමහරක් විට. අපි බලමු මොකද්ද මේ aliexpress affiliate program එක කියන්නේ කියලා. සරලවම කිව්වොත් මේකද වෙන්නේ product එකක් අපි promote කරන එක තමයි. ඒ product එක promote කරන එකේ අතරමැදියෙක් විදිහට තමයි අපිට කටයුතු කරන්න තියෙන්නේ. උදාහරණයක් ලෙස මම ගන්නවා මෙන්න මේ pen drive එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න pen drive එක ඔයාලගේ social media තුල ඒ කියන්නේ Facebook, YouTube, Instagram වගේ social media තුලත් ඒ වගේම තමයි ඔයාලට blog එකක් හරි website එකක් හරි තියෙනවා නම් ඒ හරහා මේ product එක promote කරන්න පුළුවන්. මෙයාලා අපිට generate කරලා දෙන link එකකින්. ඉතින් කවුරු හරි ඇවිල්ලා ඒ link එක click කරලා මේ product එක buy කරොත් එහෙම අන්න එතනින් ඔයාලට commission එකක් ලබා ගන්න පුළුවන්. අන්න ඒ දේ තමයි මේ aliexpress affiliate program එකේදී සරලවම සිද්ධ වෙන්නේ. affiliate program එක පිළිබඳ වීඩියෝ සීරීස් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද aliexpress affiliate program කියන්නේ එක වීඩියෝ එකකින් කියලා ඉවර කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මුලින්ම අපි බලමු කොහොමද මේ site එක තුල register වෙන්නේ කියලා. ඉතින් ඔයාලා තාමත් මේ site එකේ register වෙලා නැත්නම් ඔයාලට පුළුවන් register button එක click කරලා ඔයාලගේ email එකයි password එක ලබා දීලා මේ aliexpress site එකේ register වෙන්න. අපි මුලින්ම affiliate program එකට register වෙන්න ඉස්සෙල්ලා aliexpress site එකේ register වෙලා ඉන්න ඕනි. ඊට පස්සේ මම පාල description එකේ දාලා ඇති link එකක්. ඔයාලට පුළුවන් ඒ හරහා aliexpress affiliate program එකට register වෙන්න. නැත්නම් Google එකේ search කරලත් පුළුවන්. ඉතින් ඔයාලා link එක click කරාම නැවතත් ඔයාලගේ aliexpress site එකට register වෙනකොට ලබා දුන්නු email එකයි password එකයි ඒ email එකයි password එකයි ඔයාලා ලබා දීලා login වෙන්න ඕනි. එතකොට ඔයාලා මෙන්න මේ වගේ interface එකට එනවා. මේ තමයි affiliate program එකේ register form එක. ඉතින් මුලින්ම ඔයාලා මෙන්න මෙතනට ඔයාලගේ පළවෙනි නම දෙන්න ඕනි. ඊට පස්සේ දෙවෙනියට ඔයාලට පුළුවන් මෙතෙන්ට last name එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන media type එකට network කියලා select කරන්න. ඊට පස්සේ ඔයාලා country එක ශ්‍රී ලංකා කියලා select වෙලා ඉතින් නැත්නම් මෙතනින් country එක ශ්‍රී ලංකා තෝරන්න ඕනි. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මේ next කියන tab එක click කරන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ interface එකකට උඩින්ම තියෙන ඔයාලා media type එක select කරන්න. එතෙන්ට ඔයාලා දෙන්න ඕනේ social කියන එක. ඊට පස්සේ තියෙනවා ඊළඟට ඔයාලා දෙන්න ඕනේ influencer කියන එක. ඊළඟට ඔයාලා product promote කරන්න බලාපොරොත්තු වෙන social media එක මෙතෙන් select කරන්න තියෙන්නේ. Facebook, Pinterest, Twitter, Instagram, YouTube වගේ social media රසක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එතන එක select කරන්න. මම මෙතන Facebook select කරනවා. දැන් තියෙන Facebook එකේ name එක ලබා දෙන්න මෙතෙන්. දැන් තියෙන්නේ මෙතන name එක ලබා දෙන්න. ඔයාලට පුළුවන් Facebook page එකේ name එක මෙතෙන් ලබා දෙන්න. ඒ වගේම තමයි Facebook URL එක මෙතෙන් ලබා දෙන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ traffic distributors එක. එතෙන්ට ශ්‍රී ලංකාව ඇතුළු රටවල් 3ක් select කරන්න ඕන. United Kingdom, Australia වගේ රටවල් 3ක්. ඊට පස්සේ ඔයාලා මොන කැටගරි එකේ යටතේද මේක වැඩ කරන්නේ කියලා අහනවා. ඉතින් ඔයාලට පුළුවන් එතෙන්ට කැටගරි 3ක් select කරන්න. ඊට පස්සේ මෙතෙන් දෙන්න හොඳ description එකක්. ඉතින් ඔයාලා හොඳ description එකක් කල්පනා කරලා ඒක document එක type කරගෙන මෙතෙන්ට ඇවිල්ලා paste කරගන්න.
මම මේ උදාහරණයක් ලෙස නිකම් ටයිප් කරලා තියෙන අකුරු ටික එහෙම ඩිස්ක්‍රිප්ෂන් එක ලබා දීලා ඔයාලා මෙන්න මේ next කියන ටැබ් එක ක්ලික් කරන්න ඕනි. ඊළඟට ඔයාලා ඉන්නේ මෙන්න මේ වගේ contact information ලබා දෙන්න. මුලින්ම තියෙන ඔයාලගේ phone number එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන platform එකක් select කරන්නත් පුළුවන්. හැබැයි ඒක optional. ඔයාලට කැමති නම් select කරන්න පුළුවන්. නැත්නම් select නොකර ඉන්නත් පුළුවන්. email address එකක් select කරන්න තියෙන ඊළඟට ඔයාලට පුළුවන් ඔයාලගේ වැඩ කරන email එක මෙතෙන්ට දීලා send කියන tab එක click කරන්න. ඊළඟට ඔයාගේ email එකට එනවා මෙන්න මේ වගේ verification code එකක්. ඔයාලට තියෙන ඉන්නේ code එක copy කරගෙන ඇවිල්ලා verify code කියන තැනට paste කරලා next button එක click කරන්න. next button එක click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ account එක මෙයාලා review කරලා පැය කිහිපයකට පසුව තමයි approve කරන්නේ. ඉතින් එතකන් එතකන් ඉන්න වෙනවා ඔයාලට. ඔයාලගේ account එක approve වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ interface එකක් තමයි. උඩින්ම තියෙනවා month estimate commission එක. ඊට පස්සේ තියෙනවා last month estimate commission එක. ඒ වගේම තමයි account balance එකත් බලා ගන්න පුළුවන්. ටිකක් පහළට ආවම ඔයාලගේ clicks බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි payment order estimate commission එක complete order commission වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ interface එකක් තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම කිව්වා මෙන්න මේ aliexpress affiliate program එක පිළිබඳව එක වීඩියෝ එකකින් කතා කරන්න බෑ කියලා. මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ දේවල් ටික ගැන තමයි. ඉතින් ඒ වගේම තමයි තවත් ඉදිරියට වීඩියෝ කීපයක්ම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වීඩියෝ තුලින් හරියට link එකක් generate කරන්නේ කොහොමද? affiliate marketing support කරන product එකක් තෝරගන්නේ කොහොමද? tracking ID එකක් create කරගන්න ආකාරය සහ image download කරන ආකාරය පිළිබඳව කතා කරනවා. ඒ වගේම තමයි මේකෙන් withdrawal එකක් ගන්න කොහොමද? payment method add කරන ආකාරය පිළිබඳවත් කතා කරනවා. ඒ වගේම තමයි aliexpress affiliate program එකේ product එකක් අපි කොහොමද Facebook page එකක් create කරලා ඒ තුලින් promote කරන්නේ කොහොමද කියලා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම Pinterest site එකේ අපි කොහොමද product එකක් promote කරන්න කියලා මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අන්න ඒ වගේ කාරණා රසක්ම කතා කරන්න තියෙන ඉඳ තමයි මම කිව්වේ මේ වීඩියෝ සීරියස් එකක් විදිහට කියනවා කියලා මේ පිළිබඳව කතා කරන්න. ඉතින් අද වීඩියෝ එක අවසන් කරන්න කලින් කියන්න දෙයක් තියෙනවා. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න කියලා. එහෙනම් අදට වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලට සුබ දවසක්.